සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද මම කියලා දෙන්න යන්නේ සුදු ලුණු ගෙඩි ටිකක් කොහොමද වං ගෙඩියකට දාලා කොටා ගන්න කියලා. අපි සුදු ලුණු ගෙඩි වං ගෙඩියක දාගෙන කොටාගෙන චොප් කරගන්න පුළුවන්. එහෙනම් මම මුලින්ම කරන්නේ මෙන්න මේ සුදු ලුණු බික් ටික මේ වං ගෙඩිය දා ගන්නවා. මෙන්න මේ විදිහට වං ගෙඩිය දා ගන්නවා. ඊට පස්සේ මේ වං ගෙඩිය තලන කොටස අරගෙන අපි එකෙන් තලා ගන්නවා. ඊට පස්සේ අපි මේ සුදු ලුණු ගෙඩි ටික මෙන්න මේ විදිහට එමෙට තලා ගන්නවා. ටුට්ටක් තැළුණාට පස්සේ අපි කරන්නේ මේක වං ගෙඩියෙන් අරගෙන මෙන්න මේ සුදු ලුණු ගෙඩියේ මෙන්න මේ කොටස අයින් කරගන්නවා, සුද්ධ කරගන්නවා අපි. මෙන්න මේ කොටස මෙන්න මේ විදිහට ලේසියෙන්ම සුද්ධ කරගන්නවා. අපි මේ සුදු ලුණු ගෙඩියේ පොතු ටික අයින් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ සුදු ලුණු ටික දිගටම කොටා ගන්න චොප් වෙනකම්. මෙන්න මේ විදිහට වලට පේනවාද මේ සුදු ලුණු ඉස්ම හොඳට මතුවෙලා ටික ටික පොඩි වෙනවා. මේ විදිහට හොඳට පොඩි කරගන්න සුදු ලුණු ටික. ඊට පස්සේ අපිට මේ පොඩි වෙච්ච සුදු ලුණු ටික මෙයාගේ භාජනයට දාගන්න පුළුවන්. අපි මේ සුදු ලුණු අරගෙන මේ භාජනයට දාගන්න මේ විදිහට. ඔයාලට සුදු ලුණු ගොඩක් මේ වගේ සුද්ධ කරගන්නකොට ඔයාලට පුළුවන් වං ගෙඩිය දාලා කොටා ගන්න එක ලේසි, එක කපනවට වැඩිය. එහෙනම් යාළුවනේ කෑමක් හදනකොට කියන්නේ ලොකු ප්‍රමාණයක් කෑමක් හදනකොට ඔයාලට පුළුවන් මේ වගේ සුදු ලුණු වං ගෙඩියක දාලා කොටා ගන්න එක ලේසි, සුද්ධ කරගන්නත් ලේසි. වං ගෙඩියක දාලා කොටා ගන්නකොට අතින් කපන්න ගියොත් ඔයාලට ගොඩක් වෙලා යන්න පුළුවන්. ඒ වගේ මෙයාගේ හොඳට පේනවා ඉතින් ඔයාලට හොඳට ඉස්මැලියට ඇවිල්ලා තියෙනවා. මේ විදිහට. එහෙනම් යාළුවනේ මම හිතනවා අදත් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් ගෙන්න බලාපොරොත්තු වෙන්න. ඔයාලගෙන් සමු ගන්න මම ප්‍රදීප් මදුසාන.